ඔයා මේ වෙනකොට මේ වීඩියෝ එක බලනවා කියලා කියන්නේ අනිවාර්යෙන් ජීව වායු ඒකකයක් සම්බන්ධයෙන් ආශාවෙන් ඉන්න කෙනෙක් වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් හදලා අසාර්ථක වෙච්ච කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් කොහොම හරි කමක් නැහැ. ජීව වායු ඒකකය ඊට අසාර්ථකව වැඩ කරනවා අපේ ගෙදර දැන් මේ වෙනකොට අවුරුදු 3කට වැඩිය. ඉතින් අපි ඒකේ ඵල භුක්ති විඳිනවා. ඔයාලටත් එහෙම කරන්න පුළුවන්. දැන් මේ ගැටලුව සම්බන්ධයෙන් අපි කතා කරොත් එහෙම ගොඩක් අයට ලිං වතුර එහෙමත් නැත්නම් ඇලකින් දොලකින් වතුර ගැනීමේ අපහසුතාවයක් තියෙන පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවකට ක්ලෝරින් වතුර නම් ඔබට තියෙන්නේ. ඒකටත් විසඳුමක් තියෙනවා. මේක සාර්ථක විසඳුමක්. අපිට ඒකදි කරන්න ඕනේ බේසමකට වගේ උඩ කපපු ඕපන් ඒ කියන්නේ වතුර හොඳට පරිසරයට ගැටෙන විදිහට අවුව වැටෙන විදිහට තියෙන භාජනයකට වතුර පුරවලා ඉතින් මේ භාජනයේ ගොඩාක් ගැඹුරු වෙනකොටත් මේකේ කාර්යක්ෂම මේකේ තියෙන අපි මේ කරන්න යන වැඩේ ප්‍රතිඵල චුට්ටක් අඩු වෙනවා. හැබැයි ෆ්ලැට් බැරල් එකක් එහෙම නැත්නම් පැතලි මොකක් හරි භාජනයකට වගේ වතුර පුරවලා මේක කරන්න පුළුවන් නම් ඊට සාර්ථකයි. කොහොම හරි ක්ලෝරින් වතුර අපි පුරවලා මේ වගේ බේසමකට අපි අවුව හොඳට වැටෙන තැනක නිරාවරණය වෙලා අවුවට නිරාවරණය වෙන තැනක භාජනය තියලා ඇත්තටම පැය 72ක් තියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ කියන්නේ දවස් ඒ කියන්නේ රෑ 2ක වගේ කාලයක් තියන්න පුළුවන් නම් මේකේ හොඳ සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ පිළිබඳ සරල විස්තරයක් කියනවා නම් සාමාන්‍යයෙන් අපි ක්ලෝරින් එකතු කරගන්නේ වතුරේ තියෙන විස බීජ බැක්ටීරියා ටික විනාශ කරලා දාන්න. ඉතින් මේකෙදි සාමාන්‍යයෙන් එහෙම ක්ලෝරින් ගෑස් එක හරි ක්ලෝරින් කැට හරි දිය කරගත්ත වතුර අවුවට නිරාවරණය කරනකොට මේ අවුවේ තියෙන සහ පරිසරයේ තියෙන අංශුත් එක්ක මේ ක්ලෝරින් අංශු එකතු වෙලා මේකේ තියෙන විස බීජ ඔක්කොම ටික අරගෙන වාෂ්ප වෙලා යනවා. එතකොට ක්ලෝරින් මේ වතුරේ නැති වෙලා යනවා. හැබැයි බැක්ටීරියා සහ වෛරස් නැති වෙලා යනවා. ඒකේ ගැටලුවක් නෑ. අපිට ඕනේ මේකේ ක්ලෝරින් ටික නැති කරගන්න. මේ වගේ අවුවේ තියලා තිබ්බහම ක්ලෝරින් ටික නැති වෙලා යනවා. සාමාන්‍යයෙන් ජල සම්පාදන ඒකකින් කරන්නේත් ඒකම තමයි. නමුත් අපි පරිභෝජනයේ වැඩි නිසා අපේ අවශ්‍යතාවය වැඩි නිසා ඉක්මනින්ම වතුර ලබා දෙනවා. නමුත් මේ වතුරත් එක්ක ක්ලෝරින් එනවා අපි දන්නවා. ඉතින් මේ විදිහට ක්ලෝරින් අයින් කරගෙන වතුර තියාගන්න ඕනේ. ඔබ දන්නවා සාමාන්‍යයෙන් ජීව වායු එකකේ හදනකොටත් වතුර සහ ගොම එකට එකක් දිය කරගන්න ඕනේ. ඒකෙදිත් මෙහෙම භාවිතා කරන්න වෙනවා. ඒ වගේම දෛනිකව අපි ආහාර යොදා ගන්නකොටත් මේ ආකාරයට වතුර යොදන්න ඕනේ. ආහාර යොදා ගන්න ප්‍රමාණයටම මේ ආහාර යොදා ගන්න ප්‍රමාණය සම්බන්ධයෙන් කතා කරනකොටත් ඔයාලට මේ දකුණු පැත්තේ තියෙන අයි අකුරේ ක්ලික් බැලුවොත් එහෙම ඒකේ තියෙනවා අපි මේ මොන භාජන වලට සයිස් එකට අදාළවද අපි ආහාර කොච්චර ප්‍රමාණයක්ද යොදා ගන්න ඕනේ. ඒ වගේම වතුර යොදා ගන්න ඕනේ කොයි ආකාරයකටද කියලා ඔබට දැනගන්න පුළුවන්. ඒ වගේම පහත ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම මේ පිළිබඳව ලින්ක්ස් දාලා තියෙනවා බලන්න පුළුවන්. ඔයාලට කොහොමද ඉදිරියේදී කැම යොදා ගන්නකොට වතුර ප්‍රමාණය සහ කැම යොදා ගන්න නිසා ඔබේ භාජනයේ ප්‍රමාණයට හරියාකාරව යොදා ගන්න ඕනේ. මොකද එහෙම උනේ නැත්නම් ගෑස් පත්තු වෙන්නේ නැතුව යනවා. ඒ ගැටලුවටත් ඔයාලට විසඳුම මේකෙන් හොයාගන්න පුළුවන්. ඔන්න දැන් ක්ලෝරින් වතුර කොහොමද භාවිතා කරන්න කියලා මම කිව්වා. ක්ලෝරින් වතුර දාන්න එපා. ගොඩක් අය මේ ආකාරයට අපේ වීඩියෝස් බලලා හදලා තිබ්බා. නමුත් ක්ලෝරින් වතුර දාපු නිසා කිසිම ප්‍රතිඵලයක් ලැබිලා තිබුණේ නැහැ. නමුත් ඔබ හදන්න ඉන්න කෙනෙක් නම් මතක් කරලා ක්ලෝරින් වතුර නම් භාවිතා කරන්නේ. ක්ලෝරින් ටික අයින් කරන ක්‍රමය දැන් ඔබ දන්නවා. ඒ ආකාරයට ක්ලෝරින් අයින් කරලා භාවිතා කරන්න පටන් ගන්න.